මගේ නම අයි.ජී. නිසල උදාකර. මගේ ඉස්කෝලේ තමයි රාම්බි චන්ද්‍රිකාවේ ජයන්ති මහා විද්‍යාලය. මට ඇත්තටම බයෝ වලට B එකක් තියෙනවා. විභාග අංකය කිව්වොත් 240යි 827යි 9. මම සෙකන්ඩ් ෂයි එකේ තමයි ඉසුරු සර්ගේ බයෝ පන්තියත් එක්ක සම්බන්ධ වෙන්නේ. සම්බන්ධ වෙනකොට විශේෂත්වයක් තමයි මං දැක්කේ එතකොට සර්ගේ පේපර් වල තිබ්බේ අලුත්ම ප්‍රශ්න. පාඩම් අනුව විෂය ප්‍රශ්න මාරු කරලා ඒ වගේ අලුත්ම විදිහකට සර්ගේ ප්‍රශ්න තිබ්බේ. එතකොට විභාග පේපරේ මට එහෙම කිසි වෙනසක් තිබ්බේ නෑ. සර්ගේ පේපර් වලට උත්තර ලියපු නිසා. ඊට අමතරව ඒ පේපර් වල තියෙන විෂය කොටස් සහ ප්‍රශ්න මග ඒ වගේ දේවල් සර් ඒ වෙලෙම පන්තියේ සාකච්ඡා කරා. ඊට අමතරව අපිට මේ අමාරු පාඩම් ඒ වගේ දේවල් අපිත් එක්ක කතා කරලා අමතරව සර් ක්ලාස් දාලා ඒවත් කවර් කරලා දුන්නා. ඒ වගේ එහෙම කැපකිරීමක් කරපු නිසා මේ වගේ ප්‍රතිඵලයක් ගන්න පුළුවන් වුණා. ඇත්තටම ඉසුරු සර්ට ඒකට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඇත්තටම සෙකන්ඩ් ෂයි ළමයෙකුට යන්න හොඳ බයෝ පන්තියක් විදිහට ඉසුරු සර්ගේ බයෝ පන්තිය මම රෙකමන්ඩ් කරනවා.